සුබ දවසක් වේවා මේ වීඩියෝ එක බලන හැමෝටම. අද මං අරගෙන වීඩියෝ එක කලින් වීඩියෝ වලින් හාත්පසින්ම වෙනස් වීඩියෝ එකක් කියලා කියන්න ඕන. සුන්දර කඳුකරේ මහවැලි ගඟේ ජලය හරස් කරලා මිනිසුන්ට අවශ්‍ය කරුණු 5කට උත්තර හොයන්න මේ වීඩියෝ එකේ ප්‍රධාන චරිතයට පුළුවන් වුණා. ඒ තමයි වික්ටෝරියා ඩෑම් එක. කිසිම ප්‍රයෝජනයක් නොමැතිව ඔහේ ගලා යන ජලය ප්‍රයෝජනයට ගන්න එවකට හිටිය රජයන් හිතුවද ඒ කිරීමට මුදල් සම්පත් නොමැතිකම නිසා එන්න පස්සට ගියා. කෙසේ වෙතත් ඒ කිරීමට අවුරුදු 30ක් යන බව තක්සේරු කරලා තිබ්බා. වික්ටෝරියා වේල්ල පිහිටලා තියෙන්නේ මධ්‍යම කඳුකරේ මහවැලි ගඟට හුළු වැව එකතු වෙන තැනට පොඩ්ඩක් පහළින් තමයි. එතන තමයි මහවැලි ගඟේ පළලින් අඩුම තැන. මහනුවර දිස්ත්‍රික්කයේ තෙල්දෙණිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට අයත් දෙනිගල කන්දයි මධ්‍යම පළාතේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ හඟුරංකෙත ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ බෝගල කන්දයි යා කරලා තමයි මේ වෙල්ල හදලා තියෙන්නේ. වෙල්ල නැති කාලේ, ඒ කියන්නේ දැන් වෙල්ල තියෙන තැන ඉඳන් ටිකක් පහළට වෙන්න වික්ටෝරියා ඇල්ල පිහිටලා තියෙනවා. ඒක තරම් විශාල නොවුනද සාමාන්‍යයෙන් පල්ල මීටර් 10ක් 11ක් ආසන්න ගාණක් වෙනවා. ඒ ඇල්ලෙන් කිසිම ප්‍රයෝජනයක් නැතුව මහවැලි ගඟේ ජලයයි, හුළු ගඟේ වතුරයි, ගල්මල් ඔයේ වතුරයි, තලාතු ඔයේ වතුරයි, මාඔයේ වතුරයි පල්ලෙහාට වැටලා යනවා. කොහොම වුණත් ඒවකට හිටිය රජය 1980 වර්ෂයේ ජනාධිපති වන ජේ.ආර්. ජයවර්ධන මහත්තයා මේක හදන්න තීරණය කරනවා. ඒක සඳහා ණය ආධාරයක් ලබා ගන්න මේගොල්ලෝ එංගලන්තයට යන්න තීරණය කරනවා. එහෙම යන්නේ 3 දෙනෙක්. ඒ 3 දෙනා තමයි ඒවකට හිටිය විදුලි බල ඇමති ගාමිණී දිසානායක මහත්තයා සහ ලලිත් ඇතුළත් මුදලි මහත්තයා. මේ 3 දෙනා මේ ජලාශය හදන්න ණය ආධාරයක් ලබා ගැනීමට එංගලන්තයට යනවා. මොවුන් එංගලන්තයට ගිහිල්ලා දෙවන එලිසබෙත් රජින හම්බෙලා කියනවා අපේ රටේ විශාලම වේල්ල හදන්න අපිට ණයක් ලබා දෙන්න කියලා. ඒ සමගම අපේ ජේ.ආර්. මහත්තයා කියනවා ණයක් දුන්නත් අපි වේල්ලට දාන්නේ ඔයාගේ ආච්චිගේ නම. ඒ කියන්නේ වික්ටෝරියා රජිනී නම කියලා. අර ජනාධිපතිතුමා එහෙම කිව්වට වික්ටෝරියා නම ලැබුණේ වෙනම කතාවකින්. ඒක වෙනම රසවත් කතාවක්. ඒ කියන්නේ වික්ටෝරියා දියඇල්ල නිසා තමයි වික්ටෝරියා වේල්ලට වික්ටෝරියා කියලා නම ලැබෙන්නේ. ඒ වුණාට උපක්‍රමශීලී ජනාධිපතිතුමා කියනවා අපි ඔබට අපේ දාන වේල්ලට නම වික්ටෝරියා වේල්ල කියලා නම දානවා අපිට ණය මුදලක් ලබා දෙන්න කියලා. කෙසේ වෙතත් ඒක අසපු රජින කියනවා ණයක් වෙනුවට ඔයාලට ආධාරයක් ලෙස මේක දෙන්න තීරණය කරනවා. දැන් නම් ඉතින් ආධාරය දෙන්න ලෑස්ති. ඒ වුණාට දැන් මේක කරගන්න ඉංජිනේරු සහාය අවශ්‍යයි, තාක්ෂණික සහාය අවශ්‍යයි. ඒක කරගන්න අපිට අමාරුයි. ඒ කියන්නේ අපේ සම්පත් තියෙන අඩුවෙන්, ඉංජිනේරු දැනුම තියෙන අඩුවෙන්, ඒකින්ද අපිට ඒක කරගන්න තාක්ෂණික සහායක් දෙන්න කියලා එංගලන්තෙන් ඉල්ලනවා. ඊට පස්සේ රජින කියනවා හරි. එහෙනම් ඔයාලා අපේ අගමැති හම්බෙන්න. අගමැති හම්බෙලා ඊතුරු දේවල් ටික කතා කරගන්න කියලා. ඕක තමයි අමාරුම වැඩේ. ඒ කාලේ එංගලන්තයේ අගමැති වෙලා හිටියේ මාග්‍රට් චැතර් මහත්මිය. රජිනගේ කියම් පරිදි මොවුන් 3 දෙනා යනවා මාග්‍රට් චැතර් හම්බෙන්න. සාමාන්‍ය මාග්‍රට් චැතර් කියන්නේ ටිකක් හොයලා බලන වැඩි කෙනෙක්. චැතර් මහත්මිය අහනවා ඇයි ඔයාලා ඩෑම් එකක් හදන්න, ඒ කියන්නේ ජලාශය සහ ඩෑම් එක හදන්න අවශ්‍ය වෙන්නේ කියලා. ඒ වෙලාවේ ගාමිණී දිසානායක මහත්තයා කියනවා මේ ජලාශය සහ ඩෑම් එක අවශ්‍ය වෙන්නේ කරුණු 5කට කියලා. පළවෙනි එක තමයි කෘෂිකර්මාන්තයට අවශ්‍ය ජලය සැපීමට, දෙවන එක විදුලි බල නිෂ්පාදනයට, තුන්වන එක වේල්ලට ඉහළින් සිටින මිනිසුන්ගේ ජල පරිභෝජනයට, හතරවෙනි එක මිර්ධිය දීවර කර්මාන්තයට, පස්වෙනි කරුණ තමයි ඉහළ ප්‍රදේශවලට ඇති වෙන වැසි නිසා හටගන්නා ගම් වතුර පාලනය කිරීම කියලා මේ කරුණු 5 මනා ලෙස පැහැදිලි කරනවා. ඒක හොඳින්ම අහපු චැතර් මහත්මිය රුපියල් මිලියන 8,900ක මුදලක් ආධාර වශයෙන් ලබා දෙනවා. ඊට පස්සේ දැන් සල්ලි නම් හම්බුණා. ඒ වුණාට කලින් කතා කරගත්ත විදිහට තාක්ෂණික දැනුම, ඊට පස්සේ ඉංජිනේරු වන්, ඒ කියන්නේ මේක හදාගන්න අවශ්‍ය වෙන කාර්මික දැනුම, තාක්ෂණීය සහ යන්ත්‍ර මෙවලම් ලබා දෙන්න කියලා මාග්‍රට් චැතර් මහත්මියගෙන් ඉල්ලා සිටිනවා. ඊට පස්සේ මාග්‍රට් චැතර් මහත්මිය මොවුන්ට එකක් දෙන්නම් කියලා කියනවා. ඊට පස්සේ අගමැතිනිය එංගලන්තයේ ඉස්සර තිබ්බ හොඳ සුප්‍රසිද්ධ ඉංජිනේරු ආයතනයක් වෙනවා සර් ඇලෙක්සැන්ඩර් ජේ.පෑන් පාත් කියන ඉංජිනේරු සමාගම.
ඒකට පවරනවා වේල්ලේ සියලුම වැඩ කටයුතු අවසන් කරන්න. ඊට පස්සේ දැන් මේක කරන්න දැන් මෙහි වාර්තා තිබුණට එංගලන්තයට අවශ්‍ය නැහැ මේකට වාර්තාවක් හරියට මේ කරන විදිය. ඒ කාලේ පොල්ගොල්ල ජලාශයේ ප්‍රධාන ඉංජිනේරුවා විදියට ඉන්නේ චන්ද්‍රා පෙරේරා මහත්මයා. මේ චන්ද්‍රා පෙරේරා මහත්මයා මධ්‍යම පළාතේ ඒ කියන්නේ කඳුකර පැතිවල හොඳට භූ විෂමතා හොඳට දන්න කෙනෙක්. ඊට පස්සේ ලංකාවෙන් නේවාසික ඉංජිනේරුවා විදියට ඒ කියන්නේ ඩෑම් එක හදන නේවාසික ඉංජිනේරුවා විදියට පත් කරන්නේ චන්ද්‍රා පෙරේරා මහත්තයා. ඊට පස්සේ එංගලන්තයෙන් එනවා ඉංජිනේරුවන් 3 දෙනෙක්. ඒ කියන්නේ මේකට වාර්තාව හදාගන්න හරියටම. වාර්තාව හදන්න ආවට පස්සේ ඒ ඉංජිනේරුවන් 3 දෙනාත් එක්ක එකතු වෙලා චන්ද්‍රා මහත්මයා මේ ඩෑම් එක හදන තැනට යනවා. ඩෑම් එක හදන තැනට ගිහිල්ලා භූ විෂමතා හොඳින් පරීක්ෂා කරලා ඩෑම් එක හදන්න අවශ්‍ය කරුණු වාර්තාවට අවශ්‍ය කරුණු එකතු කරනවා. එකතු කරලා කොහොම හරි මාස 3ක් විතර යනවා. මාස 3ක් ගිහිල්ලා අන්තිම වාර්තාව හදනවා. මේ වාර්තාව හදන්නේ පේරාදෙණිය විශ්වවිද්‍යාලය සහ එංගලන්තයේ සොයිල් මෙකැනිකල් ආයතනය සම්බන්ධ වෙලා. කොහොම හරි මේ විශ්වවිද්‍යාලය සහ මෙම ආයතනය සම්බන්ධ වෙලා අන්තිම වාර්තාව හදනවා. අන්තිම වාර්තාව අනුව මේ වාර්තාවෙන් පේනවා වේල්ල හදන්න ගත්ත මහලියගේ පල්ලිම අඩුම තැන යට පොළවේ කළුගල නිර්මාණය වෙච්ච එකක් බව. ඒ කියන්නේ යට ඒ කියන්නේ ඩෑම් එකට යටින් දැන් තියෙන පොළව සම්පූර්ණයෙන්ම කළුගලේ නිර්මාණය වෙලා තියෙන කියලා. ඒ ගල මීටර් 237ක් ගැඹුරට විහිදලා තියෙනවා කියලා මේ වාර්තාවෙන් කියනවා. හරි. දැන් මේ ඩෑම් එකේ තියෙන ප්‍රමාණයන් අපි මම ඔයාලට කියන්නම්. වේල්ලේ උස මීටර් 122යි. අතිවාරම් මීටර් 25 උසින් සහ පල්ලෙන් තියෙනවා. වේල්ලේ දිග මීටර් 522ක් වෙනවා. මේ වේල්ල ඩබල් ආච් විදිහට තමයි හදලා තියෙන්නේ. ඒ කියන්නේ උඩින් නම් පල්ලෙහාටත් නිරුමක් තියෙනවා. වමේ සිට දකුණටත් නිරුමක් සහිතයි. ඒකයි මේකට දෙයාරුකු කියන්නේ. මේ වේල්ල ජලය උපරිම පිරුණාම මහවැලි ගඟේ දිගේ පොල්ගොල්ල වේල්ල පැත්තටම ජලය පිරුණා. ඒක වර්ග කිලෝමීටර 23.7ක ප්‍රමාණයක්. ඒ කියන්නේ වර්ග කිලෝමීටර 23.7ක ප්‍රමාණයක් ගොඩබිම යට වෙනවා මේකේ තියෙන ජලයට. මේ ජලාශය හඟුරන්කෙත කුණ්ඩසාලේ තලාතුවය ගඟ වටකොරළේ තෙල්දෙනිය කියන ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 5ක් පුරාවට පැතිරලා තියෙනවා. මේ ඩෑම් එක ඇතුලේ සාමාන්‍ය මිනිස්සුන්ට 50000කට ඉන්න පුළුවන් කියලා කියනවා. මේ වේල්ලේ සම්පූර්ණයෙන් වතුර පිරුණාම වේල්ල ඇතුලේ ඉඳන් වේල්ලේ පිටතට මිලිමීටර් 68ක් ප්‍රමාණයක් වෙනසක් වෙනවා කියලා ඒ කියන්නේ නෙරුමක් ඇති වෙනවා කියලා සඳහන් කරනවා. ඒ කියන්නේ වේල්ල ভাইබ්‍රේෂන් එකක් වෙනවා කියලා. ඒක හැම වෙලෙම වෙන්නේ නැහැ. ඒ කියන්නේ වතුර වැඩිපුර වතුර පිරුණාට පස්සේ මිලිමීටර් 68ක් ඒ කියන්නේ ඇදෙනවා කියලා කියන්නේ. ගොඩක් අය කියන කතාවක් තමයි මේ වේල්ල හදන්න යකඩ භාවිත කරලා නැහැ කියලා. ඒක සත්‍යයකුත් නෙවෙයි අසත්‍යයකුත් නෙවෙයි තමයි කියලා කියන්න තියෙන්නේ. මේක මෙහෙමයි. ඒ කියන්නේ මේකේ වේල්ලේ කොන්ක්‍රීට් ස්ට්‍රක්චර් එකට කිසිම යකඩ ඒ කියන්නේ දඟර කම්බි කිසිම දෙයක් භාවිත කරලා නැහැ. ඒ වුණාට දැන් මේකෙදි දාලා තියෙනවා යකඩ ඒ කියන්නේ සොරව දොරවල් වලට යකඩ දාලා තියෙනවා. හයිඩ්‍රොලික් පිස්ටන් වලට ඔක්කොම යකඩ අරන් තියෙන්නේ. දැන් අපි පඩි පෙලක් බහිනවා නම් ඒවෙත් අත්වාරුවට තියෙන්නේ යකඩ. ඒකින් තමයි යකඩ භාවිත කරලා තියෙන්නේ මේ වගේ දේවල්ට. ඒ වුණාට මේකේ කොන්ක්‍රීට් ස්ට්‍රක්චර් එකට කිසිම දඟර කම්බියක්වත් භාවිත කරලා නැහැ කියලා තමයි කියන්නේ. අනිත් රසවත් කරුණ තමයි මේ කොන්ක්‍රීට් එක අල්ලලා තියෙන අයිස් වතුරේ. ඒ කියන්නේ මේ කොන්ක්‍රීට් එක මිශ්‍ර කරලා විනාඩි 3ක් යන්න කලින් අනිවාර්යෙන් දාන තැනට දාන්න ඕන. ඒක කරලා තියෙන්නේ කන්ද උඩ කොන්ක්‍රීට් අනලා ඒ කියන්නේ අයිස් වතුරෙන් කොන්ක්‍රීට් අනලා කේබල් දෙකක් ආධාරයෙන් තමයි පල්ලෙහාට ගෙනලා තියෙන්නේ. මේක විදුලි බල නිෂ්පාදනය ගැන කතා කරොත් මේක විදුලි නිෂ්පාදනය කරන්න වික්ටෝරියා පවර් ස්ටේෂන් එකට ජලය ගෙනහිල් තියෙන්නේ පෙන්ස්ටොක් 3ක් මගින්. ලොකු ඒ කියන්නේ බට 3ක් මගින් තමයි අරන් ගිහලා තියෙන්නේ. ඒකට අරන් යන්න කලින් ඒ කියන්නේ ඩෑම් එකේ ඉඳන් ලොකු උමගක් හාරලා ඒ කියන්නේ බෝගල කන්ද ඇතුලින් තමයි මේ උමග අරන් ගිහලා තියෙන්නේ. විස්කම්බය මීටර් 6.2ක් කිලෝමීටර් 5.4ක් දුරට අරන් ගිහලා තමයි අර ඉතුරු පෙන්ස්ටොක් 3ට සම්බන්ධ වෙලා තියෙන්නේ මේ උමග. මේ පෙන්ස්ටොක් 3ෙන් ටර්බයින් 3කට ජලය අරන් යනවා. එක ටර්බයින් එකක් මෙගාවොට් 70ක් ජනනය කරනවා. 3ම එකතු වුණාම මෙගාවොට් 210ක් නිෂ්පාදනය කරනවා. එහෙම කරකවලා එතනින් ඉවත් වෙන ජලය රන්දිනිගල ජලාශයට පසුව රන්ටමේ ජලාශයට පසුව මිනිපිය යමුණෙන් හරවලා ලොග්ගල් ඔයේ ජලාශයට ඇවිල්ලා එතනින් උල්ලිහිටි රත්කින්ද ජලාශයට යනවා. මහවැලි සීකලාපයේ කුඹුරු හෙක්ටයාර් 1,40,000කට වතුර දෙනවා මෙතනින් එළියට යන ජලය. තවද
මහියංගනේ ගිරාඳුරු කෝට්ටේ අම්පාර දෙහියත්ත කණ්ඩිය මිනිසුන්ට කුඹුරු කරන්න ජලය මේකෙන් හම්බෙනවා. තවද උල්ලිහිටිය ජලාශයෙන් පිට කරන ජලය උමගක් ඔස්සේ ගිහිල්ලා මාදුරුවේ ජලාශයට ගිහින් මහවැලි වී කලාපේ නැතොත් පොළොන්නරුව වැලිකන්ද මලකලපුව කුඹුරුවක් කර 250,000කට විතර ජලය ලබා දෙනවා එතනින් එන ජලය. තවද මිරිදිය දීවර කර්මාන්තයට සාමාන්‍ය පවුල් 6900කට පමණ ජීවනෝපාය කරගන්න මේ ජලයෙන් ප්‍රයෝජනවත් වෙනවා. තාක්ෂණය ගැන කිව්වොත් මේකේ ගං වතුර පාලනය කරන්න සිස්ටම් එකක් තියෙනවා. ඒ කියන්නේ වතුර ජලය වැඩි වෙද්දි මේකේ ඩෑම් කියන්නේ ජලාශය ජලය වැඩි වෙද්දි ඩෑම් එක සොරව හරහා වතුර එළියට දානවා. ඒක ඔටෝමැටික් තමයි වෙන්නේ. මේකේ සොරව වටක් තියෙනවා. සොරව වට ස්වයංක්‍රීයව තමයි විවෘත වෙන්නේ. ඒ කියන්නේ ඔටෝමැටිකලි මේක ජලය වැඩි වෙද්දි මේක ඕපන් වෙනවා. මේකේ සොරව වටින් දෙක බැගින් තමයි ඕපන් වෙන්නේ. මුලින්ම මැද දෙක. එහෙම දෙපැත්තෙන් මුළු වටම විවෘත වෙනවා. සොරව සාමාන්‍ය සෙන්ටිමීටර් 74ක් විවෘත වෙනවා. එහෙම විවෘත වුණාම තප්පරයකට ඝන මීටර 300ක් පිට වෙනවා. ඒක හින්දා ඉහළ ප්‍රදේශවල ගම් වතුර පාලනය වෙනවා. අනිත් එක තමයි මේකේ දැන් සොරව වට අමතරව තියෙනවා තව මඩ සොරවුවක්. ඒක නම් ඕපන් කරන්නේ ප්‍රධාන කියන්නේ මේ ඩෑම් එක බාර ප්‍රධාන ඉංජිනේරුවගේ අභිමතය පරිදි. එයා මාස 3කට සැරයක් විනාඩි 10ක් සිට 20ක් දක්වා කාලයක් එයාට මේක ඕපන් කරන්න පුළුවන්. ඒ කාරින්ටත් හේතු තුනක් තියෙනවා. පළවෙනි එක තමයි රොම්මඩ ඉවත් කරන්න. දෙවෙනි එක තමයි ගඟේ කලින් මාර්ගය කියන්නේ ගඟේ තිබ්බ කියන්නේ කලින් ගලාගෙන ගිය මාර්ගයේ වතුර වලවල් පිරලා තියෙන දැන් වතුර යන්නේ නැති හින්දා ඒකේ මදුරු ගහණය වැඩි වෙනවා වතුර යන්නේ නැති හින්දා වලවල. ඒක නැති කරන්නත් මේක අරිනවා. තුන්වෙනි එක තමයි වික්ටෝරියා රන්දනික ලබේ භූමියේ සතුන්ගේ පරිභෝජනයට. ඒක අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක්. ඒ කියන්නේ සතුන්ගේ පරිභෝජනයට වතුර නිදහස් කරන එක. මේ මඩසොරවෙන් තප්පරයකට ඝන මීටර 760ක් ජලය පිට වෙනවා. මේ කරන්නේ මාස 3ක සැරයක් විදුලි කියන්නේ ඩෑම් එක බාර ප්‍රධාන ඉංජිනේරුවගේ අභිමතය පරිදි. 1980 මාර්තු 23 වෙනිදා එංගලන්තයේ විදේශ කටයුතු ඇමති නීල් මාටින් මහතා මේට ආරම්භ කරන අතර එංගලන්තයේ විපක්ෂය මේ හදනවට විරුද්ධ වෙනවා. ඊට පස්සේ ගාමිණී දිසානායක මහත්තයාව ගෙන්නලා අහනවා. ඒ කියන්නේ පාර්ලිමේන්තුවට ගෙන්නලා අහනවා. ඒ කියන්නේ ඇයි මේක හදන්නේ? ඒ කියන්නේ මොකද්ද මේක හදන්න අරමුණ ඔයාලා කියලා. ඊට පස්සෙත් අර කලින් අතාවේ කියපු විදිහටම කරුණු පහ කියලා ඉවරලා අපිට මේක ඔයාලා දෙන්න තෑග්ගක් විදිහට දෙන්න කියලා ගාමිණී දිසානායක මහත්තයා ඉල්ලනවා. ඒ ඉල්ලන්නේ 1815 ඉඳන් 1948 දක්වා නිදහස ලැබෙනකම්ම. ඔබලා අපෙන් අරන් ගියපු රන්මිදී මුතුමැණික් වර්ණාගමට හිලව් වෙන්න දෙන තෑග්ගක් විදිහට දෙන්න කියලා. ඉන්පසු සම්පූර්ණ මුදලම ලංකාවට ලැබෙනවා. ඊට පස්සේ දෙවන එලිසබෙත් රැජින 1981 ඔක්තෝබර් 21 වෙනිදා ව්‍යාපෘතිය නරඹන්න එනවා. රැජින ඔක්තෝබර් 20 වෙනිදා කොළඹ සංචාරය කළා. දුම්රියෙන් තමයි යන්නේ සංචාරය කරන්න. අනුරාධපුරයට යනවා මහනුවරට යනවා. ඔහොම යන අතරතුරේ ලංකාවේ පාසල් ළමුන් අරගෙන ඒගොල්ලන්ට එංගලන්තේ කොඩියයි ලංකාවේ කොඩියයි දීලා ආචාර කරන්න කියලා ඒක දැකපු රැජින කියනවා ඔයාලට අවශ්‍ය තව මුදල් උපකාර තියෙනවා නම් අවශ්‍ය දේවල් තියෙනවා කියන්න මම ඒකත් කරන්නම් කියලා. 1984 වෙද්දී වේල්ලේ වැඩ අවසන් කළා. 1984 අප්‍රේල් 7 වෙනිදා ජලාශයට නිල වශයෙන් ජලය පුරවනවා. 1985 අප්‍රේල් 12 වෙනිදා මාග්‍රට් චැතර රගමැතිනිය නිල වශයෙන් ලංකාවට අපිට ඩෑම් එක බාර දෙනවා. මේකේ ව්‍යාපෘතිය කරගෙන යද්දී කියන්නේ ඩෑම් එක හදද්දී මිනිස්සු සාමාන්‍යයෙන් 1200ක් විතර ජීවිත හානි වෙයි කියලා තක්සේරු කරලා තිබ්බට ලංකාවේ මිනිස්සු 44කුත් සුදු ජාතිකයන් 3 දෙනෙකුත් ඇතුළුව ඔක්කොම මිනිස්සු 47 දෙනෙක් තමයි ජීවිත හානි වෙලා තියෙන්නේ. කොහොම වුණත් 1989 වෙද්දී වෙල්ල හදන්න ගියපු සම්පූර්ණ මුදල විදුලි නිෂ්පාදනය මගින් හොයලා ඉවරලා තියෙනවා. මේ වේල්ල ඇත්තටම කිව්වොත් ලංකාවට ඉතාම ප්‍රයෝජනවත් වෙල්ලක්. ඒකෙන් ලංකාවේ දියුණුව අමුතු විදිහට වෙනස් වෙලා තියෙනවා. ඒ විදුලි බල ශේෂ්ත්‍රයට, ගං වතුර පාලනයට, දීවර කර්මාන්තයට, ගොඩක් පැතිවලට කෘෂි කර්මාන්තයට ගොඩක් උපකාර වෙච්ච වෙල්ලක්. එතනින් මේ වීඩියෝ එක ඉවරයි. මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට මොකක් හරි හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. මේ වගේ වීඩියෝ එකක එකතු වෙලා ඉන්න. අපේ channel එක subscribe කරන්න. මේ ගැන ඔයාලගේ තියෙන කියන්නේ දැනුම එක්ස්පීරියන්ස් එක අපිට කමෙන්ට් එකකින් දාන්න. මොකක් හරි මේ වීඩියෝ එකේ අතපසු වෙච්ච දෙයක් හරි වැරදි දෙයක් හරි තියෙනවා නම් ඔයාලා කමෙන්ට් එකක් දාන්න.